Hi guys, අපි අද ගෙනාවා අපේ ලංකාවේ බයික් පාවිච්චි කරන අපේ කොල්ලෝ කෙල්ලන්ට තමන්ගේ බයික් එකේ වැලියු ඇඩිෂන් කරගන්න පුළුවන් ගැජට් එකක්. මේක තායිවාන් වල අපි මැනුෆැක්චර් කරන්නේ ORO කියන බ්‍රෑන්ඩ් එකෙන්. Hoya AI Tech කියන අපේ කම්පැනි එකෙන් තමයි මේක ලංකාවේ ඩිස්ට්‍රිබියුෂන් කරන්නේ. ඔයගොල්ලෝ දන්නවා Ducati BMW වගේ හයි එන්ඩ් බයික්ස් වල තමයි මේ TPMS කියන ගැජට් එක එන්නේ. ඉතින් අපි අපේ ලංකාවේ ඉන්න අපේ යාළුවන්ට බයික් පාවිච්චි කරන යාළුවන්ට ඒගොල්ලන්ගේ බයික් එකට වැලියු ඇඩිෂන් එකක් කරගන්න පුළුවන් විදිහේ ගැජට් එකක් තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේක සේෆ්ටි ෆීචර් එකක් විදිහට තමයි ඇත්තටම ඔටෝමොබයිල්ස් වල හඳුන්වන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ට පාවිච්චි කරන එකෙන් ඔයගොල්ලන්ගේ සේෆ්ටි එක වැඩි වෙනවා වගේම මේක අපි හයි කරන්නේ ඔයගොල්ලන්ගේ බයික් එකේ රෝද වලට. TPMS කියලා කියන්නේ ටයර් ප්‍රෙෂර් මොනිටරින් සිස්ටම් කියන එක. ඉතින් ඔයාලගේ බයික් එකේ ටයර් ප්‍රෙෂර් එක මොනිටර් කරලා ඔයගොල්ලන්ගේ ටයර්ස් වල තියෙන ලයිෆ් ටයිම් එක වැඩි කරන්න පුළුවන්. ටයර් එකේ ලයිෆ් ටයිම් වැඩි වෙනකොට ඔයාගේ පොකට් එකට හොඳයි. අනිත් පැත්තෙන් ටයර් එකේ අයිඩියල් ප්‍රෙෂර් එක තියෙනකොට ඔයගොල්ලන්ගේ සේෆ්ටි එකට බයික් එකේ රයිඩ් එකට හරියටම අයිඩියල් විදිහට එක.